සැම්මට වඩා ඔබට ආදරෙයි, අන් සැම්මට වඩා ඔබට ස්තුතියි, අන් සැම්මට වඩා ඔබට ආදරෙයි, අන් සැම්මට වඩා ඔබට ස්තුතියි. ඔබ ජේසු අත්හැරියත් ජේසු ඔබව අත්හරින්නේ නෑ. රබකෂදර මහන්දලාන ශුද්ධාත්මයාණන් භාර කරන්න. සිතන්නට බැරි තරම් කරුණා කළා, කියන්නට බැරි තරම් ආදරේ කළා, සිතන්නට බැරි තරම් කරුණා කළා, කියන්නට බැරි තරම් මට ආදරේ කළා. ඇයි යේසුනි මෙතරම් මට ආදරේ කළේ? ඇයි යේසුනි මෙතරම් මට ආදරේ කළේ? මුළු ලොවට එපා වුමා, මුළු ලොවට එපා වුමා, මුළු ලොවට එපා වුමා, මුළු ලොවට එපා වුමා. මෙතන ඉන්නවා පුද්ගලයෙක්, හරිද? මෙයා දැන් මෙහෙම ආන මං ඉස්සරහට අඬ ගහන්න යන්නේ නෑ. බය වෙන නිසා. ලේ. ඔයා මෙහෙම කියනවා. ජේසුනි මගේ ජීවිතේට ෆියුචර් එකක් තියෙනවද? ඔබ අහන ප්‍රශ්නේ ඒක. Jesus, do I have a future? ගෑනු ළමෙක්. දෙවියන් වහන්සේ කියන මං ඔයාව තෝරගත්තේ විශේෂ දෙයකට. ඔයා අද නිකමෙක් වගේ ඉන්න පුළුවන්. නමුත් ඔයා බලවත් දෙයක් මේ රට ඇතුළත කරන්න යනවා. ඔබ රට යන්න තීරණය කරලා තියෙනවා. ඔබ හිතනවා මම රට ගියොත් මේ ඔක්කොම ඉවරයි කියලා. නෑ, දෙවියන් වහන්සේ කියන ඔබ මේ රටේ හිටියොත්, ශ්‍රී ලංකාවේ ඔබ හිටියොත් දෙවියන් වහන්සේ ඔබව දියුණු කරන්න යනවා. හලෙලූයා. ශුද්ධාත්මයන් වහන්සේ ඔබත් එක්ක කතා කරනවා. මෙය සත්‍යයක්. ඔබ ඒක දෙවියන් වහන්සේගේ ඉදිරියේ ඔබ දන්නවා ඒක ඇත්ත කියලා. ඔබ ජේසුස් වහන්සේට අද ජීවිතේ බාර දුන්නොත් මේ ගීතිකාව යන අතරතුර දෙවියන් වහන්සේ ඔබගේ ජීවිතේ වෙනස් කරන්න යනවමයි. හලෙලූයා ජීසස්. ලෝකයේ ප්‍රේමය මායාවකි, දුරදි පෙනෙනා මිරිඟුවකි. ලෝකයේ ප්‍රේමය මායාවකි, දුරදි පෙනෙනා මිරිඟුවකි. ඇයි යේසුනි මෙතරම් මට ආදරේ කළේ? ඇයි දෙයියනේ මෙතරම් මට ආදරේ කළේ? මුළු ලොවට එපා වුමා, මුළු ලොවට එපා වුමා. තවත් දෙයක් මං කියන්නම්. ඔබ අද ගොඩක් බාධක මැද්දේ තමයි මේ ස්ථානට ආවේ. ඔන්න තව ස්ථිර කිරීමක් යේසුස් වහන්සේගේ නාමයෙන් කතා කරන දෙවියන් වහන්සේ අප මැද්දේ. හලෙලූයා ජීසස්. අන් සැමට වඩා ඔබට ආදරෙයි, අන් සැමට වඩා ඔබට ස්තුතියි, අන් සැමට වඩා ඔබට ආදරෙයි, අන් සැමට වඩා ඔබට ස්තුතියි. යේසුනි ඔබ මට ආදරේ තරම් කවුරුත්.